यार उन्हें साक्षी पाते कि यूट्यूब चैनल के डाउट बासे और अन्य बलागंड पड़ोंग मांग गुड़ाक ये अन्य तीनों क्रिप्टो करेंसी के न एवा गेम अंतर जाले हर हम उदाले बैंड पड़ोंग विविध क्रम के न और अन्य किन तीनों एवा गेम सामान्य व्यापार या पड़ांगन पड़ोंग आधार कि न वीडियो किन तीनों तो वीडियो के गेन ये तो अंतर जाले हर हम उदाले पेम करने पड़ोंग वीडियो किन तीनों जोड़ क्रिप्टो करेंसी के न सीएलओ में देवा लाइट कॉइन यूएसडीटी प्लेयर स्टोरिंग डॉज कॉइन शिबा इनू प्लेयर स्टोरिंग मांग अल्ला तीनों यार उन्हें तीनों चैनल के सब्सक्राइब कर ला मैं ओको गेम वीडियो पर लगा लेंट अर्निंग करने का पड़वा मैं फ्री गेम साइन करना तीन ई थिंक गुड़ा कट्टी बढ़ना वीडियो भी बढ़ना सब्सक्राइब नौकर कट्टी करना डारा देना सब्सक्राइब कर ला चैनल तक कि तुम्हें निकला ई थिंक अभी हम वीडियो कट शिबा इनको इन कड़ा सैट आलोड़े पल्ले कमेंट सेक्शन के मेरे लिंक हे क्लिक कर लें आलोने थिंक माँ शिबा इन को गेन उंग दस गेम पास यार शिबा को सामान्य अपेगा कोईकोलोने थिंक मुखद मे पड़ी तीन कोईन्स दें को ब्रांड मत मत बिंदु दश बिंदु आट तिब्बे ये अत्र प्रईस दौड़ने भी तिब्बे दें दवा दिखा खाली मम बड़ा बिंदु दश में एकाई गाने तिब्ब ඉතින් හොඳට අපේන කොයින් එකක් ඒකත් ට්‍රෝන් එක ඉතින් ඒ වගේම තමයි ශිබා ඉනෝ එක මට මතක ශිබා ඉනෝ එක 20 21 වගේ වෙද්දි 0.02 3.8ක් තිබ්බා දැන් හිරෝට වැඩි වෙනවා ඒ කියන්නේ කොයින් අඩුවට තිබ්බා කියලා කවදාකවත් එකතු නොකරගෙන ඉන්න එපා එච්චර මෝඩ වෙන්න එපා මොකද බිට්කොයින් එකත් ආරම්භි ගොඩක් කට්ටිය ඕවට අරමුණක් කියලා තිබ්බා මටත් ප්‍රෞද්ගලිකව කතා කරලා සමහරු කියලා තියෙනවා බිට්කොයින් එක ඒ කාලේ මම ගණන් ගතිය වැඩි හිටියෝ ඉතින් බිට්කොයින් එක මම කාලේ ගණන් ගත්තනේ අපරාධ දැන් හිතනවා බිට්කොයින් එක එකතු කරලා තියාගත්තනේ ඊ කාලේ ඔකාව මම වැඩි ගණන් ගත්තනේ ඉතින් ආපු දවස්වල වැඩි මේව කරගත්තේ නැහැ ඒකින්ද අපරාධ දැන් මේ වත්තනම් කොච්චර ගණක් වෙනවද කොයින් එකක් කියලා ඉතින් ඒක නිසා අඩුවට එන කොයින් පුළුවන් තරම් යතුරු තියාගන්න මොකද අනාගතේ මේ ක්‍රිප්ටෝ කරන්සි කියන එක අනිවාර්යයෙන්ම ඉස්සරහට එනවා දැනට මම සමහර ලෝකවල මේ ක්‍රිප්ටෝ කරන්සි වලින් ගෙවීම් කරනවා මේ අපේ වගේ මේ භූතයෝ ඉන්න රටවල ආමන ජරා පාලකයෝ ඉන්න රටවල ඇත්තටම මේවා ඉදින් ඉස්සරහට එන්නේ මොකද සාමාන්‍යයෙන් පාලකයෝ හොඳ නැති වුණාම රටත් බංකොලොත් දැන් පේනවනේ රට බංකොලොත් වෙනවා ලබන මාසෙ ඉඳන් වැට් එකක් වදිනවා ඉතින් කොහොම ජීවත් වෙයිද දන්නේ නැහැ මිනිස්සු ඉතින් මිනිස්සුම තමයි මේකට ඇති කරගත්තේ ඉතින් කරන් දෙයක් නැහැ අපි මායි ඡන්දේ දීලා තින්නේ පෞද්ගලිකව මම නම් දීලා නැහැ ඉතින් මේක නිසා වැදගත් වෙන්නේ අඩු කොයින් එකක තිබ්බට එකතු කරගන්න එක ඉතින් සයිට් එකේ විස්තර ටික යාලුවනේ පල්හැ ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඉතින් ඒගොල්ලොත් මේක රෙකමෙන්ඩ් කරලා තියෙනවා මේ ක්‍රිප්ටෝ කරන්සි ගැන ද ෆියුචර් ගැන ක්‍රිප්ටෝ ඉස් ෆියුචර් කරන්සි ඉස් ද ෆියුචර් කරන්සි කියන්නේ ඒගොල්ලෝ මේක රෙකමෙන්ඩ් කරලා තියෙනවා මේ තියෙන මේ මෙතනින් මේ පොඩි ස්ටෙප් ටිකකින් ඉතින් මේ වැඩ කරන්න තියෙන විස්තර ටික පල්හැට ගියාම බලා ගන්න පුළුවන් සාමාන්‍ය විදිහම සයිට් එකේ ඉතින් මම යනවා රෙජිස්ටර් ෆෝම් එකට ඉතින් ක්‍රිප්ටෝ කරන්සි එකතු කරන එක නම් channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් දන්නවා මේ ඔය විස්තර ටික ඉතින් යාළුවනේ වැඩේට ඊමේල් එකක් දෙන්න password දෙන්න හොඳ ඉස්සරම් password එක capital letter simple letter symbols නම සිච්ච හොඳ password එකක් දෙන්න ඒක මම අපව මෙතනට දෙන්න ඉතින් ආයමලට Robert capture එක දෙන්න දීලා ඔලෝ register වෙන්න අනිවාර්යයෙන් වැඩේට ඊමේල් එකක් දෙන්න ඔලෝ දීපු ඊමේල් එකට දැන් යන්න යාළුවනේ register වෙච්ච ගාම ගිහිල්ලා ඒක click කරන්න ඊමේල් එකක් එවලා දී කිරියන කියලා ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඊමේල් කන්ෆර්ම් කරගන්න කියලා එහෙම ඇවිල්ලා තිබ්බත් ඔයගොල්ලෝ ඊමේල් කන්ෆර්ම් කියන ටැබ් එක ක්ලික් කරපුවාම ආපහු කෙරිම ඔය සයිට් එකට ඇවිල්ලා මේ විතර ලොගින් පාස්වර්ඩ් දීලා ඊමේල් දීලා ලොග් වෙන්න. ඉතින් මම මේක දැනගෙන රෙජිස්ටර් වෙන්න මම ලොග් වෙනවා යාළුවනේ. ඉතින් යාළුවනේ අපේ ඩෑෂ්බෝඩ් එකට ආවා. ඔයාලා පේනවා මේ වගේ තමයි ඩෑෂ්බෝඩ් එක තියෙන්නේ. මම දැනට මම 7-5ක්වත් මේක ඉන්වෙන්ට් කරන්නේ නැහැ. ඔයාලට පේනවා 0 කොයින් තියෙන්නේ. ඉතින් මෙතනින් මම ඔයාලට රෙෆරල් කමිෂන් එකක් පෙන්නන්න රෙෆරල් ලින්ක් එක මේ දින ලින්ක් එක යාළුවනේ. ඉතින් සෝෂල් මීඩියාවල ෂෙයා කරගන්න මේකේ ලින්ක් එකට පෝස්ට් එකක් හදාගන්න ලස්සනට හොඳ පෝස්ට් එකක් හදාගන්න මේක කියන විස්තර දාලා ගන්න පුළුවන් කොයින් එහෙම දාලා. ඉතින් මේකේ තියෙනවා new refer commission is up to 50% so refer your friends refer now again refer කෙනෙක්ව මේකට කැනවල් සසෙට් කරන්න. කරලා 150ක් දක්වා මේගොල්ලන් කමිෂන් එකක් අප් වෙනවා කියලා තියෙනවා. ඉතින් මේ ලින්ක් එක හරහා ඔයගොල්ලන්ගේ යාළුවෝ මේකට join කරගන්න කියලා කියන්නේ. ඉතින් ලින්ක් එක හරහා join කරගෙන ඊදුනුලික මම රෙෆරල්ස් වලට level 5කට ඒගොල්ලෝ අප් කරනවා කියලා තියෙනවා. ඔයාලට පේනවා මේ තින් level කියන්නේ පළවෙනි දින් ගවල ලින්ක් එකෙන් කවුරු හරි ළමෙක් කියන්නේ කවුරු හරි යාළුවෙක් ඇවිල්ලා මේකට register වුණොත් 150ක් ලැබෙනවා. ඊට පස්සේ එයාගේ ලින්ක් එකෙන් යාළුවගේ ලින්ක් එකෙන් තව කෙනෙක් කවුරු හරි ආසෙට් කරගත්තොත්
එයාට 50ක් ලැබෙනවා මට එකක් ලැබෙනවා ඒ වගේ තුන්වෙනියත් එයා මෙයාගේ ලින්කේ මේ තුන්වෙනිය මෙන්නුනොත් මේ දෙවෙනියට ලැබෙනවා 50ක් මට ලැබෙනවා එකක් ඒ විදිහට ඉතින් ඒ වගේ තව යාළුවනේ මේක අප් වෙන්නේ විස්තර ටික බලලා තියෙනවා ඒ වගේ රෙෆර් කමිෂන් එක ගන්න පුළුවන් ඉතින් WhatsApp Telegram group වල join වෙලා ඉන්න ඕගොල්ලෝ මම එක කලින් කියලා තියෙනවා අන්තර්ජාලය මුදල් ඔපෙන් කරගෙන ඒ e-money groups වලට join වෙලා ඉන්න කියලා ඉතින් සාක්ෂි පාත එකේ මගේ YouTube channel එකෙත් මම WhatsApp Telegram groups දෙකක් තියෙනවා ගොඩක් අයගේ share කරන links ඔයාලට ගිහින් බලලා ඔයාලා link වැඩි කරගන්න පුළුවන් ඉතින් පල්ලේ description එකේ ඒ link දෙකම ඇති ඒ වගේම Facebook page එකට like එකක් දාන්න කියලා follow කරන්න කියලා ආරාධනා කරනවා Facebook එකේ තියෙනවා මගේ page එකට ඉතින් හරි අපි යන් ඊට පස්සේ earning section එකට ඉතින් මේ daily couple කියන දේ යනවා මුලින්ම යාලුවනේ මෙතන මේ Telegram group එකට ඒගොල්ලෝ join වෙන්න මෙතන ගිහිල්ලා මම ඉතින් මෙතන තමයි යන්න ඕනේ ගිහිල්ලා ඒගොල්ලෝ දවස් හතර දිනා daily coupon කියලා today daily coupon කියලා code එකක් ඒක දවස් ගානක් පුළ ලැබිලා ඉතින් copy කරගෙන ආවිලා මෙතනට paste කරලා I am not a robot capture එක දීලා redeem දෙන්න ඊට පස්සේ ඊට ගණන් අදාළ ගණන් ඔයගොල්ලන් බැලසොට baby මම ඉතින් click කරනවා offers and service වලට ඔයගොල්ලෝ ගිහින් බලන්න පුළුවන් ඉතින් මම යන percent වලට ඉතියාලෝනේ percent දෙනවා ready අපිට 2 minute කියලා විනාඩි 2කට සැරයක් දෙන්නේ unlimited ඕන තරම් කරගන්න පුළුවන් යාලුවනේ ඉතින් රිවෝඩ් එක අපිට කොයින්ස් විදිහට ලැබෙනවා කෝටි 2ක ප්‍රමාණයක් කෝටි 2ක ප්‍රමාණයක් රිවෝඩ් එක විදිහට ලැබෙනවා ඉතින් මේ වර්ස්ට් එක මෙතින් තෝරන්න ඕනේ ටයිගර් පොක්ස් එලිෆන්ට් ඊට පස්සේ අයිමනට් රොබට් කැප්චර් එක දෙන්න ඕනේ දීලා ක්ලේම් නව් ක්ලික් කරන්න ඊට පස්සේ යාළුවනේ ඔයගලන්ට අදාළ කොයින් ප්‍රමාණය ලැබෙවි ගුඩ් ජොබ් කියලා පේනවා නේද ඒ කොයින් ප්‍රමාණය ලැබෙනවා කියලා මේ පේ බැලන්ස් වලට ඇඩ් කරනකොට පේනවා ඉතින් විනාඩි 2ක් වලට විනාඩි 2කමාරක් කවුන්ට් වෙනවා මම ඒ තුන ක්ලික් කරනවා මම යනවා අන්ලිමිට් अनलिमिटेड पर्सेंट वाले मेक अनलिमिटेड तो मजा आने इतनी अनलिमिटेड पर्सेंट वाले अब विनाडिया सर आखिर विनाडिया को अपर गाने काउंट जीरो मिनट्स के लिए हदलिस हक मे हर लक्ष तीस हक प्रमाण दिन थिंग मेरे गेवीम कर सैट सूपी सैट का अनिवार्य विड्रो दिन मेके पॉक्स डॉग कव ओमेट तीर वेट ऐम नोट रोबोट कैप्चर उन्ना मेव सामान्य मेवा बेटे ना मैं क्लेम नव दिन इट वॉज गुड जॉब के लिए गाने अड्डा के तीन पेना मे बैलेंस अड्डा अड्डा मंगी लगे हेरा शॉर्ट वॉल्स वोल्ट शॉर्ट वॉल के शॉर्ट लिंक्स वोल्ट इतनी शॉर्ट लिंक्स असून में अति तीन मिचर कोई प्रमाण के असून में तीन एक्सपीरियंस हाथ अभी पेटना इतोट अभी एनर्जी लिया मेन लिंक्स मे तीन पाल पाल गया इतोट मे गण अभी शॉर्ट लिंक्स कव कर अभी लिखे थिंग मेक क्लिक पेज देखते हैं मैं कलिंग वीडियो बल्कि बल्कि पड़वा थिंग पेज क्लिक कर मेक पेज आफ ओपन इंट इट पास गेट लिंक तिंडे ऐम नोट रोबोट कैप्चर दी ओके पेज तो हाथ कड़े अंड तीन मेरे कल गेवीं बैठी बड़ी पड़े अंडी पेन एनर्जी बंदा लगे मैं क्लिक करना थिंग मन दई प्रेम एड्स विंडो एड्स पीटीसी एड्स मंगेटेनवा ई प्रेम एड्स वोटेनवा ඉතින් මෙතන තියෙනවා 100 sorry 14ක් මේ ඔයගේ coin ප්‍රමාණයක් 14 ඇතුළේ තියෙනවා ඔයාලට පේනවා ඉතින් මේක ක්ලික් කරලා ගියාපුවාම යාළුවනේ තපර 10 ගියට පස්සේ මේ coin ප්‍රමාණය අපි බැලස් වලට දෙනවා view now කියන ක්ලික් කරලා මම ඒ පළවෙනි හැඩ් එකේ ඔයාලට පේනවා මෙතන තපර ගාණක් කවුන්ට් වෙනවා ඉතින් ඊට අදාළ හැඩ් එක ඔයාලට පේනවා අපිට පේනවා ඉතින් තපර ගාණ ගියාට පස්සේ යාළුවනේ I am a human robot capture දිනම verify දෙනවා ඊට පස්සේ ඊට අදාළ ඒ ඇඩ් එක ප්ලේ වෙනවා අපි ආපහු මුල අපි මේකට යන්න ඕනේ ඉතින් අපේ සයිට් එකට ඉතින් ගුඩ් ජොබ් කියලා ඒ ගණන් අපි බැලන්ස් වලට ඇඩ් දලා තියෙනවා ඔයාලට පේනවා වගේ මේ බැලන්ස් එකටද ඒ ගණන් ඇඩ් වුණා ඒ වගේ ඔයාලට ගිහලා මෙතන මේ ආයි ප්‍රේම් එකට මම ඉතින් ගියේ වින්ඩෝ එකට යන්න පුළුවන් වින්ඩෝ ඇක්ස් වලට මේ චැලෙන්ජර්ස් වලට රොබෝ පර්සට් ඒ වගේ මයිනින් වලට ගිහින් බලන්න පුළුවන් මේක යාළුවනේ සයිට් එකේ දේවල් ඉතින් මෙතන මයින චේන්ජ් පාස්වර්ඩ් කියන එකට ඉතින් යාළුවනේ මෙතන පරණ පාස්වර්ඩ් එකට කැමති නැත්නම් දැන් තියෙන එකට අලුත් පාස්වර්ඩ් එක කට යන්න කැමති නම් පරණ එක මෙතනට දෙන්න අලුත් පාස්වර්ඩ් එක මෙතනට දෙන්න අලුත් පාස්වර්ඩ් එක මෙතනට දීලා පරණ එකෙන් අලුත් එකට චේන්ජ් නව් කියන ක්ලික් කරලා වෙනස් කරගන්න. ඉතින් යාළුවනේ ඔය ටික තමයි තියෙන්නේ මේකේ විස්තර ටික. ඉතින් ඩිපොසිට් අදාළම නෑ. මම රෙෆර් කරන ඕල් කියලා දුන්නා. මම යනවා විඩ්‍රෝ එකට වැදගත්ම දේ එකට සයිට් එකේ. ඉතින් මේක යාළුවනේ ශිබායිනු කොයින් එක තමයි මේක කව කරන්නේ. ඉතින් ශිබායිනුක බයිනන්ස් එකක් දෙනවා කියලා තියෙනවා මෙතන. ඒ වගේම තමයි යාළුවනේ පර්සෙන්ට් එකට සී වලට එකක් ගන්න පුළුවන් මේකේ විඩ්‍රෝ मे कोई बेबी डोज कोई इनका दिन बीट कोई थिंक सी वोलट मे मेट दी पेनावा बैना दी मेत मेट मेत पार्ट पे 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 कोई
පල්ලෙහාට බයිනන්ස් එකට දෙන්නේ සී වලට් එකට එහෙම දෙන්නේ. ඉතින් මම ශිබායිනු එක දහමනේ යාලුවට ක්ලික් කරන්න ඕනේ එතන. මම ශිබායිනු දා ශිබායිනු එක ඔගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. ක්ලික් කරලා එතන බයිනන්ස් එකේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා I'm not Robert Caps එක දීලා ඔගොල්ලෝ විඩ්‍රෝ එක ගන්න. ඉතින් මේක තාම මිනිමම් විඩ්‍රෝ මොකුත් දීලා නැහැ යාලුවනේ. ඔගොල්ලෝ ඉතින් මෙතන බයිනන්ස් එක දීලා ඔගොල්ලෝ බයිනන්ස් එක දීලා අතන ශිබායිනු එක ක්ලික් කරලා ඔගොල්ලෝ I'm not Robert Caps එක දීලා විඩ්‍රෝ එක ක්ලික් කරපුවාම ඔයාලට මිනිමම් විඩ්‍රෝ වැටේවි. ඉතින් ලයිට් කෝයින් එක හැමදේම දෙනවා යාලුවනේ මේකේ. මේනෝනේ ඔල් පර්සට් පෙර බිට්කොයින් එක ගන්න පුළුවන්. ඒ වගේ ඉතින් විස්තර ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මොනවයි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙයා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් අනිවාර්ය WhatsApp Telegram group වලට join වෙලා ඉන්න. ඉතින් තව මේ වගේ සයිට් එකේ හැම විහාරතම මේ විශ්වාසී වදිර පෙර සුබද සම්මාගයලු හැමෝටම.